ලයින් එකත් යන්නේ ඒ පැත්තෙම තමයි. එහෙනම් මම පොඩි ඉස්සරහට බලන්න. අපිට ස්පොන්සර්ස්ලා ඕනේ. අපිට ගොඩක්ම ඕනේ මේ එනර්ජි ඩ්‍රින්ක්ස් තමයි. ප්ලස් අපි ගේන මේ කෑන්ස් එකක්වත් අපි දාලා යන්නේ නෑ. මේ මචං ගහ උරලා නෙමෙයි, ගහේ මොකක් හරි වෙන සීන් එකක් තියෙනවා. මේක ආයෙ යන්නේ අපි අර ට්‍රේල් එක පටන් ගත්තා. අර අරක අපි නේ ගැහුවේ, අරක අපි මාක් කරගන්නේ ගැහුවේ අර සුදු පාට එක. ඒක අපි නේ. මේ ලයින් එක දැන් මෙහෙම තමයි ගිහිලා තියෙන්නේ. හාමුදුරු කෙනෙක් නෙමෙයි දන්නේ පූසාරියා කියලා. ඔව් වෙන. ඉතින් ජීසස්ගේ සීන් එකෙත් මචං සාතන් එන්නේ ජීසස්ගේ බැක්ග්‍රවුන්ඩ් එකේ ඉඳලාමනේ. එයා හෙවන් එකේ ඉඳලා හෙල් එකට එළවපු කෙනෙක් සාතන්. සෝ මේබි අර වැරදි විදියට ආගම, වැරදි විදියට ආගම ෆෝලන් ඒන්ජල් ලා ඉන්නේ. අන්න හරි. ඒ ඉතින් ෆෝලන් මං කෙනෙක්. මං ඕ බ්‍රෝ ෆෝලන් මං කෙනෙක්. එහෙම වෙන්නේ නැති. Damn. That can be a title. SEO Fallen Monk. කළු කැලේ. කළු කැලේ the fallen monks, මොනවද? Kingdom. Kingdom of fallen monks. ඔව් කළු කැලේ. Damn nice. මචං අර හරි අමුතු මේ හුලං අර එහෙම යනවනේ එකපාරට සැරේම එන්නේ. නේ? එකපාරට යන්නේ. මේ ගෙඩියක් අල්ලන්නේ නෑ කවුද? මෙයා කොස් ගස් ගොඩක් තිබුණා. තව කොහේ හරි තිබුණා බං මං දැක්කා හොඳට. කොහොඹ ගස් තියෙනවා, බෙහෙත් ගස් එහෙම මාර විදියට තියෙනවා මචං. දැක්කද? එක සෙක්ෂන් එකෙන් සෙක්ෂන් එක යන්නේ මචං. කලින් අර ටික ගියා. ඔව්. JD මට උදව්වක් ඕනේ. අපි ගමු ෆොටෝ එකක් මෙතන. හරිද? ඔයාගේ ෆෝන් එක ගන්න පුළුවන්ද? මට මේ ෆොටෝ එක ඕනේ ආ. මේ ෆොටෝ එක මට ඕනේ. JD මේ වෙන ෆොටෝ එක මම එන්හාන්ස් කරනවා. හරිද? එන්හාන්ස් කරලා දානවා. ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න.